ලස්සන වීඩියෝ එකක් අරගෙන ආවා. මේ වීඩියෝ එක මං අරගෙන ආවේ මං වැඩ කරන තැන මට පේන විව් එක. ඉතින් මේ විව් එක ඔයාලා බලන්න මං මේ සූම් කරලා පෙන්නනවා. මේ ඩොල්ෆින් කෙනෙක්ගේ විව් එකක් තමයි මේ තියෙන්නේ. බලන්නකෝ හරිම ලස්සනයි. මං දෙන්නෙක්ව දැක්කම ගෙස්ලා මාර හැපි. බලන්නකෝ ගෙස්ලාගේ හිනාව. ඉතින් මං ගොඩක් සූම් කරලා තියෙන ඇත්තටම මේක අපිට නිතරම දකින්න පුළුවන් මේ එතන සාමාන්‍යයෙන් බාර් වලට සාමාන්‍යයෙන් අවුට්ඩෝර් ලොකේෂන්ස් වලට මේ විව් එක අපේ ගොඩක් දකින්න පුළුවන් නිතරම වගේ. මෙයාලා සාමාන්‍යයෙන් එන ටයිම් එකක් තියෙනවා. නිතරම මෙහෙම පේන්නෙත් නැහැ. සමහරක් කාලවල් තියෙන, ඊට පස්සේ සමහරක් වෙලාවල් තියෙනවා. අපිට මෙහෙම හම්බෙන් තමයි මෙහෙම චාන්ස් එකක් හම්බෙන්නේ. මෙහෙම දකින දේවල් වලට ගෙස්ලා ඉතින් ඇත්තටම මේ ඇපොයින්ට්මන්ට්ස් දාගෙන ලොකු රේට්ස් ගෙවාගෙන යන ඩොල්ෆින් ක්‍රූස් එහෙම තියෙනවා, ඩොල්ෆින් ටුවර්ස් එහෙම තියෙනවා. මේ ඉතින් මං අද වැඩ කරනකොට මම නිකමට එළියට ඇවිල්ලා බැලුවා මේක තමයි මගේ විව් එක. ඇත්තටම හරිම ලස්සනයි. මේ වගේ තවත් ලස්සන වීඩියෝස් මං අරන් එන්නම්. ඉතින් මාව සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න. ගිහිල්ලා එන්නම්. බයි..